Hello everyone, welcome to Saman Yapa YouTube channel. අද දවසේ මම ඔයාලට කියලා දෙන්නේ ඉංග්‍රීසියෙන් වාක්‍යයක් අර්ථාන්විතව නිර්මාණය කරගන්නකොට ඔයාට අත්‍යවශ්‍ය වෙන වාක්‍යාංශ 20ක් සම්බන්ධ වෙයි. ඒ නිසා සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මීට අමතරව තවත් බොහෝ දේ ඉගෙන ගන්න හැකියාව තියෙනවා. අපි මුලින්ම පටන් ගමු ඊටාම සරල ෆ්‍රේස් එකකින්. In the corner මුල්ලේ. In the corner මුල්ලේ. It's in the corner. ඒක තියෙන්නේ මුල්ලේ. ඒක තියෙන්නේ මුල්ලේ. අපි මෙවැනි අවස්ථාවක් ගමු. Mother, where's the broom? It's in the corner. ඒක මුල්ලේ තියෙන්නේ. එතකොට අපිට තොරතුරු මදි ගතියක් තියෙනවා. අම්මා තවදුරටත් මෙහෙම කියනවා. It's in the corner of the kitchen. In the corner of the kitchen. අපි ඒක කියවනකොට ඇහෙන්නේ මේ විදිහට. In the corner of the kitchen. In the corner of the kitchen. It's in the corner of the kitchen. ඒක තියෙන්නේ කුස්සිය මුල්ලේ. In the end. In the end. අන්තිමේදී අවසානයේදී. That means eventually or else you can say finally. In the end. නමුත් මේ සමග අපි in the end of කියලා යම් දෙයක් යොදාගන්නේ නැහැ. එහෙම යොදන ක්‍රමයක් තියෙනවා ඒ වෙන වචනයක් සම්බන්ධව වෙන ෆ්‍රේස් එකක් සම්බන්ධව ඒක තමයි අපි ඊළඟට කතා කරන්නේ මේකෙන් පස්සේ. In the end that means eventually or else you can say finally we came back home. අපි ආපහු ගෙදර ආවා. In the end we decided not to hold the class. අපි තීරණය කළා පන්තිය නොපවත්වන්නට. In the end we decided to put back the meeting. අන්තිමේදී අපි තීරණය කළා කල් දමන්නට පස්සට දමන්නට. At the end of the day. ඔන්න අපි at the end සමග of භාවිතා කරනවා. ඒ වගේම අනිවාර්යෙන් අවස්ථාවකුත් පාවිච්චි කරන්නට ඕනේ. Like this. At the end of the day. At the end of the week. At the end of the month. At the end of the year. At the end of the program. At the end of the concert. මෙන්න මේ විදිහටයි ඒක පාවිච්චි කරන්නේ. I felt very tired. I felt very tired. මට දැනුණා ගොඩාක් මහන්සි. දවස් අවසානයේදී මට ගොඩාක් මහන්සි දැනුණා. At the foot of the mountain. කන්ද පාමුල. කන්ද පාමුල. There's a nice water spring at the foot of the mountain. There's a nice water spring at the foot of the mountain. කන්ද පාමුල ලස්සන දියවුල්පතක් තියෙනවා. Shall we go? ඔන්න ඔය විදිහට ඒක පාවිච්චි කරන්න පුළුවන්. In spite of heavy rains. තද වැසි මැදියේ වුවද they came to see me in the hospital. In spite of heavy rains. ඒගොල්ලෝ මාව ඉස්පිරිතාලෙට බලන්න ආවා. තද වැසි මැදියේ වුවද they came to see me in the hospital in spite of heavy rains. ඔන්න ඔය අදහසම කියන්න අපිට despite කියන වචනේ පාවිච්චි කරන්නත් පුළුවන්. Despite heavy rains, තද වැසි මැදියේ වුවද they came to see me in the hospital despite heavy rains. And also you can use the word regardless instead of despite or in spite of. They came to see me in the hospital regardless heavy rains. තද වැසි නොතකා ඔවුන් මාව බලන්න ඉස්පිරිතාලෙට ආවා. By means of. By didn't of. You can use either by means of or by didn't of. That means ආධාරයෙන්. He succeeded by means of his effort. ඔහුගේ උත්සාහය තුලින් ඔහු සාර්ථක වුණා. ඔහුගේ උත්සාහයේ ආධාරයෙන් ඔහු සාර්ථක වුණා. Not by chance. අහම්බෙන් නෙවෙයි. by chance කියන්නේ අහම්බෙන්. මෙන්න මේ by chance එක අපි මෙතන highlight කරලා පෙන්නලා තියෙනවා. He succeeded by means of his own effort. අපිට මේක තව ලස්සන කරන්න පුළුවන් own කියන වචනේ දාලා. ඔහුගේම his own, මගේම my own, ඔබේම your own, ඇගේම her own, අපේම our own. ඔන්න ඔය විදිහට ලස්සන කරගන්න පුළුවන්. ඔහුගේම උත්සාහය ආධාරයෙන් ඔහු සාර්ථක වුණා. අහම්බෙන් නෙවෙයි. So you do remember every single of you can be successful by means of your own effort.
not by chance. If you are working hard, if you have a target, you can achieve it in a double quick time if you work properly. By mistake, වැරදීමකින් අපි කෝල් එහෙම ගන්නෙ. I ran up you by mistake. මම ඔයාට දුරකථනයෙන් ඇමතුවේ වැරදීමකින්. Ran up means called, phoned. I ran up you by mistake. I'm extremely sorry. By hook or by crook. කොක්කෙන් නැත්තම් කෙක්කෙන්. හොඳින් නැත්තම් නරකින්. That means by any means possible. By any means possible. හැකි හැම ආකාරයකින්ම මොන දේ කරලා හරි. I'll get it done. මම ඒක කරවා ගන්නවා. දැන් මේ ෆ්‍රේස් එකේ භාවිතය මගේ channel එකේදී මීට කලින් කතා කරලා තියෙනවා. ඒ නිසා ඊට කෙටියෙන් කියන්නම් I'll get it done. මම ඒක කරවා ගන්නවා. තව කෙනෙකු ලවා. කොහොම හරි ක්‍රමයකින්. By hook or by crook. හොඳින් නැත්තම් නරකින්. ඕක අහගෙන ඉන්න යාළුවෙක් මෙහෙම කියනවා. You can't get it done by force. ඔයාට ඒක බලෙන් කරගන්න බෑ. බලහත්කාරයෙන් කරගන්න බෑ. මචං, you try to understand. You can't get it done by force. මචං, තේරුම් ගන්න උත්සාහ කරපන්. උඹට ඒක බලහත්කාරයෙන් කරව ගන්න බෑ. ඔන්න ඔහොමනේ අපි ප්‍රායෝගික ජීවිතයේදී මේක පාවිච්චි කරන්නේ. අපි කතාව වෙනතකට යොමු කරනකොට ලස්සන ඩිස්කෝස් මාකර් එකක් පාවිච්චි කරනවා. කතාවක් ලස්සන වෙන්න කතාවේ ඒ ෆ්ලෝ එක ස්මූත් විදිහට යන්න නම් ඩිස්කෝස් මාකර්ස් අපි ගොඩක් පාවිච්චි කරන්නට ඕනේ. අන්න ඒ අතරින් එකක් තමයි මේ by the way. අපි ඩිස්කෝස් මාකර්ස් සම්බන්ධ වෙනම දවසක වෙනම පාඩමක් සාකච්ඡා කරමු. By the way, how's your new job? ඒක නෙවෙයි. කොහොමද ඔයාගේ අලුත් job එක? Wasteful expenditures. මේ කාලේ කතා කරන තවත් මාතෘකාවක්. නාස්තිකාර වියදම්. Everyone should reduce wasteful expenditures. Everyone should reduce wasteful expenditures. සෑම කෙනෙකුම අඩු කළ යුතුයි. Should reduce wasteful expenditures. නාස්තිකාර වියදම්. At this crucial juncture. මේ තීරණාත්මක මොහොතේදී මිට අවුරුද්දකට දෙකකට කලින් නිතරම ඇහිච්ච දෙයක් මේක. කොරෝනා පීරියඩ් එකේදී, කොවිඩ් කාලෙදී at this crucial juncture මේ තීරණාත්මක මොහොතේදී the government should cut off wasteful expenditures. At this crucial juncture the government should cut off කපා දමන්න ඕනේ රජය. මොනවද? Wasteful expenditures. නාස්තිකාර වියදම්. At this crucial juncture මේ තීරණාත්මක මොහොතේදී. Good for nothing. That means useless. Or else you can say worthless. වැදගම්මකට නැති, කිසි කමකට නැති. He is good for nothing. ඔහු වැදගම්මකට නැති කෙනෙක්. Suspend importing. ආනයනය කිරීම අත්හිටුවනවා. Milk powder importers කිරිපිටි ආනයනකරුවන් yesterday decided. දැන් බලන්න yesterday කියන adverb එක ප්‍රධාන ක්‍රියාවට පෙර භාවිතා කරනවා. ඊයේ තීරණය කළා මොකටද? To suspend අත්හිටුවන්නට. తాවකාලිකව නවත්වනවා, අත්හිටුවනවා කියන අර්ථය සඳහා මෙතන යොදලා තියෙනවා. To suspend importing and packing milk powder. කිරිපිටි ආනයනය කිරීම, ඇසිරීම මෙන්න මේ කියන දේවල් නවත්තන්නට ඊයේ තීරණය කළා කිරිපිටි ආනයනය කරන අය. Milk powder importers yesterday decided to suspend importing and packing milk powder. මෙතන yesterday යෙදීම සම්බන්ධව හොඳින් අධ්‍යයනය කරන්න. ප්‍රධාන ක්‍රියාවට පෙර දැමීමෙන් එය තවත් අර්ථාන්විත වෙනවා. දැන් හරියට මේ වගේ. What are you doing? ඔයා මොනවද කරන්නේ? ඔයා කියනවා එතකොට I am now watching your video. I am now watching your video. මම දැන් ඔයාගේ වීඩියෝව නරඹමින් ඉන්නවා. දැන් I am watching your video now කියන්නත් තිබුණානේ. නමුත් now එක මුලට ගත්තාම එහි අර්ථය තව ටිකක් තීව්‍ර වෙනවා. ක්‍රියා විශේෂණ පද වාක්‍ය අගට යොදන්නත් පුළුවන්. සමහර වෙලාවට මුලටත් යෙදෙනවා. ඇතැම් වෙලාවට ඔන්න ඔය විදිහට ප්‍රධාන ක්‍රියාවට පෙරත් භාවිතා වෙනවා. grant permission. අවසර ලබා දෙනවා. grant loan කියන්නේ loan එකක් ලබා දෙන, ණයක් ලබා දෙනකොට බැංකුවෙන් grant. They are going to grant permission. ඒගොල්ලෝ අවසර ලබා දෙන්නයි හදන්නේ. ඒගොල්ලෝ අවසර ලබා දෙන්නයි හදන්නේ.
මම නිකමට ප්‍රශ්නයක් අහන්නද? ඒගොල්ලන්ට අවසර ලබා දෙන්නයි යන්නේ. ඒගොල්ලන්ට අවසර ලබා දෙන්නයි යන්නේ. වෙනත් පාර්ශවයක් විසින් කියන එක කියවෙනවනේ. එතකොට මේ වාක්‍යය කොහොමද වෙනස් කරන්න ඕනේ? මෙන්න මේ විදියට. They are going to කියලාම ලියනවා. හැබැයි මේක passive voice කියලා පෙන්වන්න ඕන නිසා they are going to be granted permission. They are going to be granted permission. ඒගොල්ලන්ට ලබා දෙන්න යනවා අවසරය. I was granted permission. මට ලබා දුන්නා අවසරය to attend the meeting. රැස්වීමට සහභාගී වෙන්නට. රැස්වීමට සහභාගී වෙන්නට මට අවසර ලබා දුන්නා. මම නෙමෙයි දුන්නේ, මටයි දුන්නේ. From next week onwards. From next week onwards. ලබන සතියේ සිට ඉදිරියට. ලබන සතියේ සිට ඉදිරියට. From Monday onwards කිව්වොත් සඳුදා සිට ඉදිරියට. අන්න ඔය විදිහටයි මේ ෆ්‍රේස් එක යොදාගන්නේ. There will be a shortage of milk powder. There will be a shortage of milk powder. කිරිපිටි හිගයක් තියේවි. In the market. Market එකේ වෙළඳ පොලේ. From next week onwards. From next week onwards. ලබන සතියේ සිට ඉදිරියට වෙළඳ පොලේ කිරිපිටි හිගයක් තියේවි. මේ ඔක්කොම ඉගෙන ගත්ත ඔයා ගැන මට කියන්න වෙන්නේ මෙන්න මේ විදිහට. From now onwards. මෙතෙන් සිට ඉදිරියට. You can use these phrases learned. ඔයාට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ කියන වාක්‍යාංශ උගත් ඉගෙන ගත්ත කියන්න තමයි මම මෙතෙන්ද learned ගත්තේ. You can use these phrases learned from now onwards. මෙතෙන් පටන් ඉදිරියට ඔයාලා ඉගෙන ගත්ත මේ phrases ඔයාට දැන් පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. එහෙමනම් යලිත් ඉක්මනින්ම මෙවැනි වටිනා පාඩමකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මාවෙන් සබ ගන්නවා. Bye for now. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. සියලුම ව්‍යාකරණ ඔයා ඉගෙන ගත්තට ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්න හේතුව ඒ සඳහා පුහුණුව අත්‍යවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. 3 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා පාසල් යන දුවල පුතාලට ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. එක කණ්ඩායමක මම තියාගන්නේ 10 දෙනෙක් පමණයි උපරිම වශයෙන්. මාසෙකට පැය 8ක් උගන්වනවා රුපියල් 2000යි පන්ති ගාස්තුව. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකකට ඒ කියන්නේ තනි පුජ්‍යල පන්තියක් සඳහා පැය 8ක් වෙන් කරනවා ගාස්තුව රුපියල් 8000යි. මේ සියල්ලම මාර්ගගත ක්‍රමයට ඒ කියන්නේ ඔන්ලයින් ක්ලාසස් ක්‍රමයට තමයි පවත්වාගෙන යන්නේ. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු ඒ වගේම මෙවර උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට, ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන, නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. පාඨමාලාව සාර්ථකව නිම කරන අයට සහතික පත්‍රයක්ද පිරිනැමෙනවා. මේ නේවාසික පුහුණු පාඨමාලා සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටිය අයට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා. රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නෙ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න.
ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඊගොල්ලන්ගේ දුවලා පුතාලාට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න. Thank you everyone.